මම මාචාර්ය ප්‍රගීත් විරතුංග සභාපති විශ්වවිද්‍යාල ආචාර්ය සමිති සම්මේලනය. අපි දන්නවා දැන් පහුගිය අවුරුදු කිහිපය පුරාවට අපි විශ්වවිද්‍යාල ආචාර්ය සමිති සම්මේලනයේ විදිහට මේ විශ්වවිද්‍යාල පද්ධතියේ පවතින දැවැන්ත ගැටලු ප්‍රමාණයක් සම්බන්ධයෙන් රජයත් එක්ක අදාළ බලධාරීන් එක්ක දිගින් දිගටම සාකච්ඡා කරනවා. විශේෂයෙන්ම අපි ගත්තොත් එහෙම අපි දන්නවා 2025 වැටුප් සංශෝධනයක් සිද්ධ වුණා. මේ වැටුප් සංශෝධනයේ ඇතුලේ විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට තමයි අවම වැටුප් වැඩිවීම සිද්ධ වුණේ. ඒ විතරක් නෙමෙයි අද වෙනකොට විශ්වවිද්‍යාල පද්ධතිය ඇතුලේ දැවැන්ත ආචාර්ය මහාචාර්යවරුන්ගේ හිඟයක් තියෙනවා. සාමාන්‍යයෙන් 14000ක ආචාර්යවරු ඉන්න ඕනි තැන 6000ක වගේ ප්‍රමාණයක් තමයි ඉන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ සාමාන්‍යයෙන් එක ආචාර්යවරු දෙන්නෙක්ගේ වැඩ කටයුතු කරන තත්ත්වයක් අද විශ්වවිද්‍යාල පද්ධතිය තුළ නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේම පහසුකම් වල ගැටලු, ඒ වගේම විශ්වවිද්‍යාල පද්ධතියේ විශ්වවිද්‍යාලවල තියෙන ස්වාධීනත්වයේ අභියෝගයට ලක් කරන විදිහේ නීති සම්පාදනයන්, විශේෂයෙන් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවෙන් මේ දෛනිකව නිකුත් කරන චක්‍රලේඛ හරහා විශ්වවිද්‍යාල පරිපාලනයේ විකෘතිතාවයක් අද නිර්මාණය වෙලා තියෙනවා. මෙන්න මේ වගේ ගැටලු හරහා විශ්වවිද්‍යාල පද්ධතිය අරාජිකත්වයට යන මොහොතක මේ රජයත් එක්ක දිගින් දිගටම මේ ගැටලු සාකච්ඡාමය මාර්ගයෙන් අපි විසඳ ගන්න උත්සාහ කරා. ඒකට විශ්වවිද්‍යාල ප්‍රජාවේ හැටියට අපි කල්පනා කරා රටේ මේ තිබ්බ ආර්ථික තත්ත්වය, සමාජ තත්ත්වය ඇතුලේ මේ වෘත්තීය ක්‍රියාමාර්ග වලට යන්නේ නැතුව මේවා සාකච්ඡා මාර්ගයෙන් විසඳගත යුතුයි කියලා. හැබැයි නමුත් ආචාර්ය වෘත්තීය සමිතියක් විදිහට, ඒ වගේම වෘත්තිකය පිරිසක් විදිහට අපිටත් මේවා දැරිය හැකි සීමාවක් තියෙනවා. මේ සීමාවෙන් ඔබට අපිව තල්ලු කිරීමක් මේ වර්තමාන රජය සහ මේ රජයේ බලධාරීන් විසින් සිදු කරලා තියෙනවා. විශේෂයෙන්ම අපි දන්නවා දරුවෙක් පාසලට දාගන්නවා කියන්නේ එක වසරට දාගන්නවා කියලා කියන්නේ මේ රටේ හැම අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේම අරගලයක්. හැම අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම මේ විශ්වවිද්‍යාල ආචාර්යවරු ඇතුළුව හැම අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම උත්සාහ කරන්නේ තමන්ගේ දරුවට හොඳ අධ්‍යාපනයක් දෙන්න. අපේ වගේ රටවල් වල හැම කෙනාගේම සාමාන්‍යයෙන් අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් තමන්ගේ මුළු ජීවිතේම කැප කරන්නේ තමන්ගේ දරුවගේ අධ්‍යාපනය වෙනුවෙන්. ඒ නිසා මෑතකදී මේ රජය නිකුත් කරනවා 2026 නිකුත් කරනවා එක වසරට ළමයින් ඇතුළත් කිරීම සම්බන්ධයෙන් චක්‍රලේඛය. මෙන්න මේ චක්‍රලේඛය හරහා ඉතාමත්ම දරුණු ලෙස විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට තමන්ගේ දරුවා පාසලට දාගන්න බැරි වෙන තත්ත්වයක් අද වෙනකොට නිර්මාණය කරලා තියෙනවා. අපි දන්නවා මේ දරුවන් පාසලට ඇතුළත් කිරීම පිළිබඳව විශාල ගැටලුවක් තිබුණා. ඒකේ යම් අවිධිමත් භාවයක් තිබුණා. ඒ නිසා මේ රජයත් එක්ක අපි දිගින් දිගටම විශේෂයෙන්ම අධ්‍යාපන ඇමතිතුමියත් එක්ක ඒ වගේම අදාළ නිලධාරීන් අපි දිගින් දිගටම සාකච්ඡා කරා මේකට ඉතා සාධාරණ ක්‍රමවේදයක් හැම වෘත්තිකයෙක්ගේම දරුවෙක් පාසලට දාගන්න පුළුවන් සාධාරණ ක්‍රමවේදයක් සැකසිය යුතුයි කියලා. ඒතර මේ අවුරුදු එකමාරක් තිස්සේ මේ සාකච්ඡාව ගියා. මේ හැම සාකච්ඡාවකදීම අපිට අගමැතිතුමිය පොරොන්දු වුණා. ඔව් පැහැදිලිව අපිට තේරෙනවා විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට විශේෂ ගැටලුවක් තියෙනවා. මොකද විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට විශ්වවිද්‍යාලයට මාරු වීමේ හැකියාවක් නැහැ. ඒ වගේම ඔවුන්ගේ උපන් ප්‍රදේශවල නෙමෙයි වුන් වැඩ කරන්නේ. දැන් උදාහරණයක් විදිහට අපි හිතමුකෝ නුවර වැඩ කරන නුවර ජීවත් වෙන සමහර විශ්වවිද්‍යාල ආචාර්යවරියගේ සේවා ස්ථානය වෙන්නේ රජරට විශ්වවිද්‍යාලය. එහෙම නැත්නම් වවුනියා විශ්වවිද්‍යාලය. එහෙම නැත්නම් සබරගම විශ්වවිද්‍යාලය. එහෙම නැත්නම් අග්නිදික විශ්වවිද්‍යාලය. ඒතකොට අන්න ඒ වගේ විශ්වවිද්‍යාලයකට ගියාට පස්සේ දරුවෙක් අර පදිංචිය මත පාසලකට ඇතුළත් කිරීම පිළිබඳ ලොකු ගැටලුවක් තිබුණා. ඒ නිසා මෙන්න මේ ගැටලු සැලකිල්ලට අරගෙන මේ චක්‍රලේඛය නිකුත් කරනකොට ඒ විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ සැලකිල්ලට අරගෙන මේ චක්‍රලේඛ සකස් කරන්න කියලා අපි දිගින් දිගට ඉල්ලීමක් කරා. ඒ වගේම මේකට අගමැතිතුමිය එකඟ වුණා. හැබැයි නමුත් චක්‍රලේඛය නිකුත් වුණාට පස්සේ අපිට දකින්න ලැබෙන කාරණය තමයි මේ චක්‍රලේඛයේ තියෙන ප්‍රතිපාදන තුලින් කිසිදු විශ්වවිද්‍යාල ආචාර්යවරයෙකුට දරුවෙක් එක වසරට විශේෂයෙන්ම එක වසරට දරුවෙක් දාගන්න ඉන්නේ සාමාන්‍ය තරුණ ආචාර්යවරු. ඒක පැහැදිලි එක වසරට දරුවෙක් දාගන්න ඉන්නේ බොහෝලාවට අවුරුදු 35ට 40ට වගේ අඩු ආචාර්යවරුන්ගේ දරුවෝ තමයි එක වසරට දාගන්න ඉන්නේ. හැබැයි එවැනි ආචාර්යවරු කිසියෙකුට දරුවෙක් විශ්වවිද්‍යාලයට දාගන්න බැරි විදිහේ කොන්දේසි ඇතුළත් කරලා තමයි මේ චක්‍රලේඛ නිකුත් කරලා තියෙන්නේ. විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ සංගමයේ විදිහට අපි දකිනවා රටේ අධ්‍යාපනයට උසස් අධ්‍යාපනයට තමයි අපි දායක වෙන්නේ. අපිට වැටුප් ලැබෙන්නේ උසස් අධ්‍යාපනයට සේවය කරන්න විශ්වවිද්‍යාලවල ඒ අදාළ පර්යේෂණ ඒ වගේම මේ විභාග කටයුතු ඉගැන්වීම් කටයුතු කරන්නේ. හැබැයි මේ
උසස් අධ්‍යාපනයෙන් ඔබට ගෙහෙල්ලා ස්වේච්ඡාවෙන් විශ්වවිද්‍යාල ආචාර්යවරු රටේ සාමාන්‍ය අධ්‍යාපනයට විවිධ පැතිකඩ වලින් විශාල දායකත්වයක් රටේ සමස්ත අධ්‍යාපනයට විශාල දායකත්වයක් කරනකොට රටේ දරුවන්ගේ අනාගතය පැහැදිලි කරන්න අනාගතය සාර්ථක කරන්න මහන්සි වෙන විශ්වවිද්‍යාල ආචාර්යවරයාගේ දරුවාට මේ විදිහේ කෙනෙහිලිකම් කරන චක්‍රලේඛයක් අපි දැකලා නැහැ. ඒ නිසා මේ පළමු වසරට ඇතුළත් කිරීමේ චක්‍රලේඛය ඒ වගේම අනිකුත් වසරවලට ඇතුළත් කිරීමේ අපි කියන other grade circular එක කියලා මේ අනිකුත් වසරවලට ඇතුළත් කිරීමේ circular දෙකෙන්ම විශ්වවිද්‍යාල ආචාර්යවරුන් ඉතා අසාධාරණයක් කියලා තියෙනවා. මේ අසාධාරණය කොතෙක්ද කිව්වොත් මේ චක්‍රලේඛය තුලින් කිසිදු දරුවෙක් පාසලකට ඇතුළත් කරන්න බැරි තත්ත්වයක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ නිසා අපි පෙරද දිනේදී සියලුම විශ්වවිද්‍යාලවල ඉන්න ආචාර්ය සංගම් එකතු වෙලා අපේ ප්‍රධාන රැස්වීම අපි පැවැත්වුවා. ඒ රැස්වීමේදී අපි ඒකමතිකව තීරණය කරා අපි වෘත්තීය ක්‍රියාමාර්ග වලට යනවා. මොකද අවුරුදු එකමාරක් තිස්සේ සාකච්ඡා කරලා ඒ සාකච්ඡාවේ ප්‍රතිඵලය විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ දරුවා පාසලට දාගන්න බැරි තත්ත්වය නම් මේ ආණ්ඩුවත් එක්ක මේ රජයත් එක්ක තවදුරටත් සාකච්ඡා කරලා තේරුමක් නැහැ. ඒ නිසා අපි මූලික වශයෙන් මුලින්ම යම් වෘත්තීය ක්‍රියාමාර්ග වලට යන්න තීරණය කරා. විශේෂයෙන්ම සාමාන්‍ය අධ්‍යාපන කටයුතු වලට සම්බන්ධ සියලුම ස්වේච්ඡා වැඩවලින් ආචාර්යවරු ඉවත් වෙන්න. අපි දන්නවා මේ විෂය නිර්දේශ අපි කියන ප්‍රතිසංස්කරණය ඊළඟට මේ මොඩියුල් ප්‍රතිසංස්කරණය ඒ වගේම ගුරු පුහුණුව ඒ වගේම සෙමිනා මේ කියන හැම දෙයකටම විශ්වවිද්‍යාල ආචාර්යවරු ස්වේච්ඡාවෙන් සම්බන්ධ වෙන්නේ. මේ කටයුතු වලින් අපි ඉවත් වෙන්න තීරණය කරා. විශේෂයෙන්ම සති දෙකක කාලයක් මේ රජයට ලබා දෙනවා. විශේෂයෙන්ම ජනාධිපතිවරයාගෙන් සහ අගමැතිතුමියගෙන් අපි නැවතත් සාකච්ඡාවක් ඉල්ලා දෙනවා. සති දෙකක කාලයක් ඇතුළත අපිට නිසි ප්‍රතිචාරයක් නොලැබුණහොත් අපි නැවතත් අපේ සියලුම විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ ආචාර්ය සංගම එක සාකච්ඡා කරලා අපි තීරණය කරනවා ඉදිරියේදී එන උසස් පෙළ විභාගයේ පිළිතුරු පත්‍ර ඇගීමට අපි සම්බන්ධ වෙනවද නැද්ද කියලා. මොකද මේ චක්‍රලේඛයේ තුලින් විශ්වවිද්‍යාල ආචාර්යවරයා සාමාන්‍ය අධ්‍යාපනයේ මේ සමස්ත විශ්වවිද්‍යාල ආචාර්යවරු සාමාන්‍ය අධ්‍යාපනයේ කිසිම දායකත්වයක් නැති තැනකට දාලා තියෙන්නේ. මේ සහ විශාල දායකත්වයක් රටේ අධ්‍යාපනයට කරන ආචාර්යවරු රටේ සාමාන්‍ය අධ්‍යාපනයට කිසිම වැදගත් නැති තැනකට දාලා ඔවුන්ගේ දරුවා පාසලකට පළවෙනි පන්තියට ඇතුළත් කරගන්න බැරි තත්වයක් නිර්මාණය කරලා තියෙන පසුබිමක් ඇතුලේ මං හිතන්නේ අපේ ස්වේච්ඡාවේ දැන් අපි විශ්වවිද්‍යාලේ අර වගේ ලොකු බරක් දෙන්නෙක්ගේ රාජකාරියක් කරන වෙලාවක විශාල බදු බරක් එක්ක විශාල පහසුකම් හිඟයක් එක්ක මේ රාජකාරිය කරන වෙලාවේ ස්වේච්ඡාවෙන් තමන්ගේ සමහරට මුදල ධනයෙන් ගිහිල්ලා සමහරලාට මේ විශ්වවිද්‍යාල ආචාර්යවරු පේරාදෙණි විශ්වවිද්‍යාලයේ ඉන්න රජරට විශ්වවිද්‍යාලයේ ඉන්න සබරගම විශ්වවිද්‍යාලයේ තමන්ගේ වියදමෙන් තමයි මේ සමහරට මෙහෙට ඇවිල්ලා මේ ස්වේච්ඡා සේවා සපයන්නේ. හැබැයි ඒ සියලුම ස්වේච්ඡා සේවා ලඝුවට ලක් කරලා විශ්වවිද්‍යාල ආචාර්යවරයාට දරුවෙක් පාසලකට දාගන්න බැරි වෙන විදිහට චක්‍රලේඛ නිකුත් කිරීම අපි කිසිසේත් පිළිගන්නේ නැහැ. නිසා අපි ආරම්භයක් විදිහට මේ ස්වේච්ඡා කටයුතු සියල්ලංගෙම ඉවත් වෙන්න තීරණය කරලා තියෙනවා. හැබැයි මේ රජයේ සති දෙකක කාලයක් ඇතුළත ඒ අදාළ සාකච්ඡාමය මාර්ගයෙන් මේ නිසි විසඳුම් ලබා දුන්නේ නැත්නම් ඉදිරියේ දෙන උසස් පෙළ විභාගයේ පිළිතුරු පත්‍ර ඇගීමට අපි සම්බන්ධ වෙනවද නැද්ද කියන එක තීරණය අපි කරනවා. ඒ නිසා විශේෂයෙන්ම මේ රජයට අපි කියන්න ඕනේ මේ රටේ හැම මිනිස්සෙකම හැම වෘත්තිකයෙක්ම දරුවන්ට එක විදිහට සලකන්න. ඒ දරුවෙක් පාසලට දාගන්න අවස්ථාව ලබා දෙනවා නම් යම් වෘත්තික පිරිසක්ට මේ රටේ මේ වෘත්තික පිරිසක්ට ඒ හැමෝටම ඒ අවස්ථාව ලබා දෙන්න. මේ චක්‍රලේඛය හරහා විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ දරුවෝ කිසි කෙනෙක් ඒ එක වසරකට දරුවෝ දාගන්නේ කිසි අම්මෙක්ට තාත්තෙක්ට දරුවෙක් දාගන්න බැරි තත්ත්වයක් නිර්මාණය කරලා තියෙනවා. නිසා වහාම මේකට විසඳුම් ලබා දෙන්න. එහෙම නැත්නම් අපිට සිද්ධ වෙනවා මේ රටේ ඒ පාසල් අධ්‍යාපනයේ සාමාන්‍ය අධ්‍යාපනයට අපි සිදු කරන දායකත්වයෙන් අපිට ඉවත් වෙන්න. මොකද අපේ ඒක ප්‍රධාන රාජකාරිය නෙමෙයි. කිසි කෙනෙකුට කියන්න බෑ අපි ප්‍රධාන රාජකාරිය පැහැරන්නවා කියලා. අපේ ප්‍රධාන රාජකාරිය වෙන්නේ විශ්වවිද්‍යාල ළමයින්ට උගන්වන එක. ඒ විශ්වවිද්‍යාල ළමයින්ට උපාධි ලබා දෙන්න අවශ්‍ය ඒ ඉගැන්වීම් සහ ඒ අගයීම් කටයුතු සම්බන්ධ වෙන එක. ඒතකොට සාමාන්‍ය අධ්‍යාපන කටයුතුත් අපි සම්බන්ධ වෙන්නේ. ගුරු පුහුණුව වෙන්න පුළුවන්, ඊළඟට විෂයමාලා ප්‍රතිසංස්කරණය වෙන්න පුළුවන්, අනිකුත් උපදේශන කටයුතු වෙන්න පුළුවන්, උසස් පෙළ විභාග පිළිතුරු පත්‍ර ඇගවීම වෙන්න පුළුවන්. මේවා ස්වේච්ඡාවෙන් අපේ රැකියාවට පරිබාහිරව අපි සම්බන්ධ වෙන වැඩ කටයුතු. ඒ නිසා ඒ වලින් ඉවත් වීම අපේ රාජකාරී පැහැරීමක් සලකන්න බෑ. අපි ඒ වලින් ඉවත් වෙනවා මේකට විසඳුම් ලබා දුන්නේ නැත්නම්. බොහොම ස්තුතියි.